ආයුබෝවන්. ඔයගොල්ලෝ අදත් එකතු වෙලා ඉන්නේ Table Treats YouTube channel එකත් එක්ක. මම අද ඔයාලට කියලා දෙන්න හදන්නේ ගෙදරදීම හරිම ලේසියෙන් සීනි මුරුක්කු හදාගන්න විදිහ. අපි බලමු ඒකට අවශ්‍ය වෙන ද්‍රව්‍ය මොනවද කියලා. පාන් පිටි ග්‍රෑම් 150යි. සීනි ග්‍රෑම් 100යි. බටර් ග්‍රෑම් 50යි. බේකින් පවුඩර් තේ හැඳි 1යි. ඉස්සෙල්ලාම මම භාජනයක් අරගෙන ඒකට පාන් පිටි ටික දාගන්නවා. ඊට පස්සේ ඒකටම බටර් ටිකත් එකතු කර ගන්නවා. ඒකටම බේකින් පවුඩර් ටිකත් එකතු කර ගන්නවා. ඊට පස්සේ මේ ඔක්කොම හොඳින් කලවම් කර ගන්නවා. මේ විදිහට අමුද්‍රව්‍ය ටික ඔක්කොම කලවම් වුණාට පස්සේ ඒකට වතුර ටික ටික දාගන්නවා. ඒ විදිහට වතුර එකතු කර කර මේ වගේ ඩෝ එකක් හදාගන්නවා. මේ විදිහට හොඳින් නීට් කරගනිමින් තමයි අපි ඩෝ එක හදාගන්නේ. මේ තියෙන්නේ මම මේ විදිහට විනාඩි 5ක පමණ කාලයක් නීට් කරගත්ත ඩෝ එක. ඊට පස්සේ මම මේ ඩෝ එක මේ වගේ සර්වියට් එකකින් වහලා පැය භාගයක් විතර තියාගන්නවා. මේ තියෙන්නේ පැය භාගයකට පස්සේ මම හදාගත්ත ඩෝ එක. මේ වෙනකොට ඩෝ එක ගොඩක්ම සොෆ්ට් වෙලා තියෙනවා. මම මේ වගේ ඩෝ එකකින් කොටසක් කඩාගෙන තැටියක් උඩ තියලා මේ විදිහට තුනී කර ගන්නවා. දැන් මම තුනී කරගත්ත ඩෝ එකෙන් මේ වගේ බෝතල් මූඩියක් පාවිච්චි කරලා හැඩ කපා ගන්නවා. මේ තියෙන්නේ මම මේ විදිහට කපාගත්ත හැඩ ටික. අද මම රවුම් හැඩයටත් මේ වගේ ත්‍රිකෝණ හැඩයටත් සීනි මුරුක්කු හදාගන්න හදන්නේ. ඊට පස්සේ මම පෑන් එකක් ලිපේ තියලා ඒකට තෙල් එකතු කරගන්නවා. තෙල් ටික හොඳටම රත් වුණාට පස්සේ මම හදාගත්ත සීනි මුරුක්කු ටික මේ විදිහට පෑන් එකට දාලා රත්තරන් පාට වෙනකම් වැද ගන්නවා. මම බෙදගත්ත මුරුක්කු ටික රත්තරන් පාට වුණාට පස්සේ මම ලිපෙන් බා ගන්නවා. මේ තියෙන්නේ මම මේ විදිහට රන්වන් පාට වෙනකම් බෙදගත්ත සීනි මුරුක්කු ටික. ඊට පස්සේ මම ආපහු පෑන් එකක් ලිපේ තියලා ඒකට මම ගත්ත සීනි ටික දාගන්නවා. දැන් මම හදන්නේ සීනි ටික උණු කරගන්න. ඊට පස්සේ සීනි එකටම වතුර ටිකක් එකතු කරලා කර වෙන්නේ නැති වෙන්න සීනි ටික උණු කරගන්න ඕනේ. මේ විදිහට උණු කරගත්ත සීනි එකේ බුබුලු දානකොට මම කලින් හදාගත්ත මුරුක්කු ටික සීනි එකටම එකතු කර ගන්නවා.
ඊට පස්සේ මුරුක්කු ටික පොඩ්ඩක් කලවම් කරන ගමන් ටිකක් වෙලා ලිපේ තියාගන්න ඕනේ සීනි ටික මුරුක්කු එකට හොඳට අල්ලනකම්. අන්තිමටම මම හදාගත්ත සීනි මුරුක්කු ටික මේ වගේ තැටියක තුනී කරගන්නවා. අපි මේ මුරුක්කු ටික එක ගොඩේ දාන්නේ නැත්තේ සීනි එකට ඇලිලා මුරුක්කු ටික ගලව ගන්න බැරි වෙන නිසා. මේ වගේ තැටියක තුනී කරාම අපිට මේ ටික වේලුණාට පස්සේ මුරුක්කු ටික පහසුවෙන් ගලව ගන්න පුළුවන්. ඉතින් ඔයාලටත් පුළුවන් මේ විදිහට අඩු අමුද්‍රව්‍ය ප්‍රමාණයක් පාවිච්චි කරලා සීනි මුරුක්කු ගෙදරදීම හදාගන්න. මේ තියෙන්නේ මම ගෙදරදීම හදාගත්ත සීනි මුරුක්කු. ඔයාලා තව ඉස්සරහට මේ වගේ වීඩියෝස් බලන්න කැමති නම් අපේ channel එක subscribe කරලා bell icon එක click කරන්න. ඒ වගේම ඔයාලා මගේ වීඩියෝස් වලට කැමති නම් like කරන්න. ඔයාලත් මේ විදිහට ගෙදරදී සීනි මුරුක්කු හදලා මට comment එකක් දාන්න.